ලක්ෂ සංඛ්‍යාත පිරිසත් ස්වයන් රැකියා හා ජීවනෝපාය සලසගත් සුළුවා මධ්‍ය පරිමාණ කර්මාන්ත ක්ෂේත්‍රයේ දෙවන්ත ලෙස කඩාවැටීමකට ලක් වෙලා තියෙනවා. ආණ්ඩුවේ ප්‍රතිපත්ති සැලසුම් කරුවෝ හිතනවා නම් අඩුපොලියට ණය දුන්නාම මේ කර්මාන්ත ටික නැගිටිනවා කියලා. ඒක සම්පූර්ණයෙන් මිත්‍යාවක්. ජනාධිපතිතුමා සැබවින්ම දේශීය කර්මාන්ත කරුවෝ ආරක්ෂා කරන්න බලාපොරොත්තු වෙනවා නම් එතුමා විසින් කළ යුතු පළමු පියවර තමයි මලික් සමරවික්‍රම අමාත්‍යතුමාගේ අමාත්‍යාංශයෙන් අස්සන් කරන්න යන එඩ්ගර් ගිවිසුම අස්සන් කිරීම. අත්තිට වන්ට ඕනේ දේශීය කර්මාන්තකරුවෝ විනාශ කරනවා පමණක් නොව ඉන්දියානු චීන කොරියන් විවිධ සමාගම් හා පුද්ගලයන්ට ලංකාව ඇතුලේ සිල්ලර වෙළඳසැල් පටන් ගන්න ඉඩ දෙනවා. මේක ලෝකෙ කොහෙවත් කරන වැඩක් නෙමෙයි. මොකද මහා පරිමාණ ආයෝජකයෝ කවුරු මේ දිනවල ලංකාවට තම බරපතල ඔළුවේ අමාරුවක් නැත්තම් ලංකාවේ ආයෝජනය කරන්න එන්නේ. ඒ නිසා සිල්ලර කඩ දාන්න දෙනවා. මේ තත්වය තුළ ගරු අගමැතිතුමා සිංගප්පූරුවට ගිහිල්ලා ආයෝජකයන් අමතමින් ආයෝජන සමුළුවක් මේ අවස්ථාවේදී සංවිධානය කළා. අපි දකිනවා සම්පූර්ණ විහිළුවක් කියලා. මම හිතන්නේ ඒක අගමැතිතුමා පිළිගත්තා. එතුමාගේ කතාවේ අවසානයේදී එතුමා කිව්වා ආයෝජන කරන්න කවුරුවත් එන්න මේ අවස්ථාවේදී සූදානම් නැත්නම් අඩුම වශයෙන් අපේ රටට ඇවිල්ලා නිවාඩුවක් ගත කරන්න. ආචාර්ය ඉන්ද්‍රජිත් කුමාරසා මහා බැංකුවේ අධිපතිතුමා ප්‍රකාශ කරනවා යම්කිසි අවදානමක් උද්ගත වෙලා තියෙනවා කියලා අපේ විදේශීය ණය ශ්‍රී ලංකාවට ගෙවීමට බැරි තත්ත්වයක් නුදුරු අනාගතයේ උද්ගත වීමේ අවදානමක් තියෙනවා කියලා ප්‍රකාශ කරලා තිබෙනවා. එහෙම තත්ත්වයක් අපේ රටේ ඉතිහාසයේ කවදක්වත් ඇති වෙලා තිබුණේ නැහැ. ඩොලර් රේයිද දැන් මුදල් නෝට්ටුව අච්චු ගහන ස්ථානයට හෙන ගැහුවට පස්සේ මේක LTT සංවිධානයේ ආ බැංකුවට බෝම්බ ප්‍රහාරය එල්ල කරලා ගොඩනැගිලි වලට භෞතිකලාභ ඉතරයි වුණේ. මුළු රටේම මුදල් ක්‍රමය සම්පූර්ණයෙන් විනාශ වෙලා තියෙනවා. ඒ නිසා තමයි යුරෝපා ආර්ථික ප්‍රජාවේ ඡන්ද 300 ගණනක් දීලා ලංකාව අසාධු ලේඛනයට ඇතුල් කළේ අපේ රට මුදල් විසුද්ධි කරන රටක් කියලා.